අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා මම මීට කලින් දාපු වීඩියෝ තුනේ තියෙන සරල HTML tags use කරලා කොහොමද මේ විදිහට ක්‍රියේටිව් වෙබ්සයිට් එකක් හදාගන්නේ කියලා. හරි. එහෙනම් අපි මුලින්ම HTML page එක සුපුරුදු පරිදි හදාගෙන ඉමු. මුලින්ම මම මෙතන doc type html කියලා type කරනවා. ඒකෙන් අපි browser එකට use කරන html version එක ගැන idea එකක් දෙනවා. ඊළඟට html tag එක open කරගන්නවා. මම මෙතන ඔයාලට අලුත් දෙයක් කරලා පෙන්නන්නම්. අපිට පුළුවන් අපි use කරන language එක ගැන browser එකට කලින්ම දැනුම් දෙන්න. එතකොට මෙතන පුළුවන් අපිට lang කියන attribute එකත් එක්ක en කියලා දැම්මහම browser එක දන්නවා දැන් මම මෙතන මේ use කරන්න යන්නේ english වලින් තමයි website එක හදන්නේ. ඒ හින්දා මම කලින්ම language එක දීලා තියෙනවා browser එකට. ඊළඟට head tag එක open කරගන්නවා. head tag එකේ මම කලින් ඔයාලට කියලා දුන්න title tag එකට අමතරව තව tag දෙකක් ගැන කතා කරනවා මෙතන අලුතෙන්. meta tag එකක් තියෙනවා jar set කියලා. ඒකේ අපිට පුළුවන් අපිට special characters use කරනවා නම් website එකේ උදාහරණයක් විදිහට arrows, stars, තව නොයෙකුත් symbols තියෙනවා. ඒවා use කරනවා නම් ඒ ගැන අපිට browser එකට support කරන විදිහට හදාගන්න පුළුවන්. මෙතන UTF-8 කියලා දීලා. එතකොට ගොඩක් varieties වල special characters support කරනවා අපේ browser එකට. ඊළඟට තව meta tag එකක් විදිහට මෙතන name විදිහට viewport කියලා දීලා content කියන attribute එකේ මම දෙනවා width එක device width කියලා. ඒකෙන් වෙන්නේ අපිට පුළුවන් අපි open කරන මේ දැන් website එක මෙතන නම් තියෙනවා වගේ local machine එකේ අපි මේක host කරපු දවසක අපිට පුළුවන් ඒ open කරන device එකේ width එකට ගානට balance වෙන්න හදාගන්න අපි head tag එකේ මේ වගේ meta tags දීලා තිබ්බා. එතන ආයෙත් දෙන්න ඕන scale එකත් අපි scale එක විදිහට මෙතන 1.0 කියලා දෙනවා. ඒක තමයි ගොඩක් කරලා default scale එක. මේක අපිට වැඩි කරනවා නම් මෙතන වැඩි එකක් දෙන්න පුළුවන්. ඊළඟට මම කලින් ඔයාලට උගන්වලා තියෙන title tag එක use කරනවා. මේකෙන් අපි browser එකට display කරනවා අපේ website එකට නමක් දෙන්න පුළුවන් display කරන්න. හරි. ඔය විදිහට head tag එක ඇතුලේ දාන ටික මම type කරලා ඉවර කරනවා. ඊළඟට අපි body tag එකේ content එක type කරන්න පටන් ගන්නවා. මම මෙතන body tag එකේ content එක one by one විස්තර කරන්න යන්නේ නැහැ. මොකද කලින් මම මේ tags ටික ඔක්කොම වීඩියෝ තුනක විස්තර කරලා තියෙනවා. ඔයාලට සරල අදහසක් ගන්න පුළුවන් කොහොමද මේ tags use කරලා creative විදියට website එකක් හදාගන්නේ කියලා.
හරි. එහෙනම් අපි මේ විදිහට සම්පූර්ණයෙන්ම වෙබ්සයිට් එක හදලා ඉවර කරා. ඔයාලටත් කලින් වීඩියෝ තුනේ තියෙන ටැග්ස් යූස් කරලා මේ විදිහටම තවත් ක්‍රියේටිව් වෙබ්සයිට් හදන්න try කරන්න පුළුවන්. ඉස්සරහට මම මීට වඩා ඇඩ්වාන්ස් HTML ටැග්ස් කියන වීඩියෝ සීරීස් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් එතකන් channel එක සමුගන්නවා. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා.